අයිබෝන් යාළුවනේ සියලු දෙනාටම. ඉතින් කොහොමද අද මම කියලා දෙන්න යන්නේ ගොඩක් ළමයි කන්න අකමැති කෑමක් ඒගොල්ලෝ කැමති විදිහට කොහොමද හදලා දෙන්නේ. ශරීරයට ඉතාමත් ගුණදායක ආහාරයක් ඒක. ඒ වගේම මේ දවස්වල බයිට් හොයාගන්න නැතුව ඇති. බයිට් එකක් විතර ගන්න පුළුවන් අපේ සහෝදරයින්ට. ඉතින් මම කියලා දෙන්න යන්නේ අද කොහොමද කොහිල වලින් රසවත් ආහාරයක් රසවත් විදිහට පිරවලා කරන්නේ කොහොමද කියලා. අපි බලමු දැන් කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ කොහිලාල දෙක පාවිච්චි කරලා තමයි මම මේක හදන්න යන්නේ. මම මේ දැන් ගලවගත්තේ අපේ කොහිල වලින්. බලමු පියරෙන් පියරට මේක සුද්ධ කරගන්නේ කොහොමද. ඊට පස්සේ මේක පිළිවෙල කරගන්න කොහොමද කියලා අපි පිළිවෙල බලමු. ඉස්සෙල්ලා මේ අලේ අරගෙන පොඩි පොඩි කෑලි වලට කපා ගන්න ඕන. පොඩි පොඩි කෑලි වලට කපාගෙන මේ අතර සුද්ධ කරගන්න. පරිස්සමට කපා ගන්න කටු තියෙනවා. සමහර පොඩිවට රවුම් කපා ගන්න. ගොඩක් හීනියට වගේම කපා ගන්න. මේ ආකාරයට කපා ගන්න.
මේ ටික හොඳට හොදා ගන්න. හොදාගෙන අපි මේක තව පොඩ්ඩක් උණු වතුර එක දාලා විනාඩි 10ක් 15ක් විතර වගේ තැම්බෙන්න තියන්න. ඒකට තමයි මේක හොඳට මොලොක් වෙලා එන්නේ. මුදු වෙලා එන්නේ. හරි අපි දැන් මේකට උණු වතුර දාලා විනාඩි 10ක් 15ක් විතර තැම්බෙන්න තියාගමු. මිශ්‍රයක් හදා ගන්න ඕන. ඒකට අපිට අවශ්‍ය වෙනවා පාන් පිටි. රස පදවට ලුණු දා ගන්න. ඒකේ පොඩි සැර ගතියක් එන්න කෑලි මිරිස් ටිකක් එකතු කර ගන්න. උඹලකඩ මිශ්‍රණයක් නැත්නම් උඹලකඩ තියෙන උඹලකඩ කුඩු දාගන්න. එහෙම නැත්නම් මේ උඹලකඩ මිශ්‍රණයක් දාගන්න. ආයෙත් තව බිත්තරයක් එකතු කරගන්න. මේක හොඳට අනා ගන්න. දිය වෙන්න මනා ගන්න නිකන් මේක අර දවටනයක් විදිහට මේක ඔබලා තමයි ගන්න ඕන. දැන් අපිට තියෙන මේ හදාගත් මිශ්‍රණය මේව ඔබලා බිස්කට් කුඩු වල තවරගෙන ගැඹුරු තෙලේ බැද ගන්න තමයි තියෙන්නේ. හරි බලමු මේක කොහොමද කරන්න කියලා. අපිට මේකේ රන්වන් පාට වෙන්න බෙද ගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ ආකාරයට රන්වන් පැහැබෙන්න බැඳ ගන්න. හරිම රසයි. සවස් කාලයේ තේ වෙලාවත් සමග ගන්නත් හොඳයි. ඒ වගේම අපේ සහෝදරින්ට බයිට් එකක් විදිහට මේක ගන්න හොඳයි, ගුණදායකයි. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. ඉතින් මෙවැනි තවත් රසවත් ආකාරයක කෑමක් සමගින් අපි නැවතත් හමු වෙමු. එතෙක් ඔබ සැමට සුබ දවසක්.